හැමෝම වෙල්කම් කියලා පිළිගන්නවා. ඉතින් MSK කම්පියුටර් ආයතනයට. ඉතින් ඔයගලන්ට පේනවා ඇති අද ලොකු වෙනසක් අපේ බෑග්ග්‍රවුන්ඩ් එකේ වෙලා තියෙනවා. ඉතින් මේ වෙනකොටත් ඔයගොල්ලෝ අපේ ලයිව් එක දැකලා තියෙනවා නම් අනිවාර්යයෙන්ම දන්නවා මේ තියෙන්නේ MSK කම්පියුටර් ආයතනයේ අලුත් ෂෝරූම් එක. ඉතින් මේකත් තියෙන්නෙම කලින් ස්ථානයේ තමයි. ඉතින් හඩවත දිල්පිහන්දියේ. ඉතින් අදත් අපි ඔයාලට අලුත් රිවිව් එකක් අරන් එන්නයි මේ සූදානම් වෙන්නේ. ටයිටල් එකේ කිව්වා වගේම අද අපි මේ අරගෙන ඇවිල්ලා තියෙන්නේ ගේමින් චෙයා රිවිව් එකක්. ඉතින් ඇත්තටම කියනවා නම් ගේමින් චෙයා එකක් සාමාන්‍යයෙන් අවශ්‍ය වෙන්නේ කාටද? ඉතින් වර්තමානයේ ලයිව් ස්ට්‍රීම් කියන එක සාමාන්‍යයෙන් ආර්ට් එකක් වෙලා තියෙනවා. ඉතින් ඔයාලා දන්නවා Facebook එකේ, ඒ වගේම YouTube එකේ, ඒ වගේම Twitch එකේ පවා අපේ ලංකාවේ ස්ට්‍රීමර්ස්ලා තමන්ගේ ගේමින් ලයිව් ස්ට්‍රීම්ස් ඔන්ලයින් හරහා ලබා දෙනවා වීවර්ස්ලාට. ඉතින් මේකෙදි ටිකක් ලයිව් ස්ට්‍රීමර් කෙනෙක් සාමාන්‍යයෙන් මේ ෆීල්ඩ් එකට ආවම ටික කාලයක් යද්දී එයාගේ සබ්ස්ක්‍රයිබර්ස් කවුන්ට් එක හෝ ෆලෝවර්ස් කවුන්ට් එක හෝ වීවර්ස් කවුන්ට් එක ටිකින් ටික වැඩි වෙලා ඉතින් එයාගේ ලයිව් එක යම්කිසි මට්ටමකට ඉම්ප්‍රූව් වුණායින් පස්සේ එයා බලනවා තමන්ගේ ලයිව් එකේ පර්ෆෝමන්ස් ක්වොලිටි එක වගේම විෂුවල් ක්වොලිටි එක වැඩි කරන්න. ඉතින් මෙතනදී අපි මේ කතා කරන්නේ විෂුවල් ක්වොලිටි එක ගැන. ඉතින් සාමාන්‍යයෙන් නෝමල් චෙයා එකක ඉඳගෙන වුණත් සාමාන්‍ය තමන්ගේ ලයිව් එක කරගන්න පුළුවන්. නමුත් අර කැම් එකකින් වෙබ් කැම් එකකින් තමන්ව ලෝකයට පේනකොට මේ විෂුවල් ක්වොලිටි එක ගැන ගොඩක් ලයිව් ස්ට්‍රීමර්ස්ලා සාමාන්‍යයෙන් හිතනවා. ඉතින් මෙතනදී අපි අරන් ආවා බ්‍රෑන්ඩ් දෙකක ගේමින් චෙයාස් දෙකක්. එකක් තමයි Galaxy බ්‍රෑන්ඩ් එක, අනිත් එක Red Max බ්‍රෑන්ඩ් එක. ඉතින් Galaxy බ්‍රෑන්ඩ් එකේ එන මේ ගේමින් චෙයා එකේ විෂුවල් ක්වොලිටි එක ගොඩක් වැඩි. ඒකට හේතුව තමයි RGB ඉෆෙක්ට් එකම ගොඩක් ලොකු ලයිට්නින් සිස්ටම් එකක් මේ චෙයා එකේ බලා ගන්න පුළුවන්. නමුත් Red Max එකෙන් අපිට කස්ටම් චෙයා එකක් විතරයි. මේක සාමාන්‍යයෙන් RGB ඉෆෙක්ට්ස් අන්තර්ගත නොවන normal චෙයා එකක්. ඉතින් තව කෙනෙක්ට අහන්න පුළුවන් මෙතනදී මේ ගේමින් චෙයා එකකින් බලාපොරොත්තු වෙන්න පුළුවන් විෂුවල් ක්වොලිටි එක විතරද කියන එක. නමුත් ඇත්තම ගොත් ඊට වඩා දෙයක් සාමාන්‍යයෙන් මේකෙන් බලාපොරොත්තු වෙනවා. ඒ තමයි එකම තැනක ලයිව් ස්ට්‍රීම් එකක් අපි කරොත් එහෙම පැය 4-5ක් වෙන්න පුළුවන්. සාමාන්‍යයෙන් පාර්ට්නර් Facebook පාර්ට්නර් ගත්තා වගේ ලයිව් ස්ට්‍රීම් එකක් නම් පැය 6ක් විතර ලයිව් එකක් දාන්න ඕනේ. ඒ සමහරවිට එක දිගට පැය 4-5ක් වාඩි වෙලා ඉන්නකොට තමන්ගේ හෙල්ත් එකට අපි ගත්තොත් එහෙම මේ කොණු යට පෙරට වෙන්න පුළුවන් යම්කිසි හානියක් තියෙනවා. ඒ වගේම තමයි විශේෂයෙන්ම ගොඩක් වෙලාවට මේ ෂෝල්ඩර්ස් ඉන්ජරිස් නැත්නම් නෙක් ඉන්ජරිස් වගේ දේවල් වෙන්න පුළුවන් ප්‍රවණතාවය වැඩි. ඉතින් මේ වගේ චෙයා එකකින් විෂුවල් ක්වොලිටි එකකට අමතරව ඔයාගේ අර මං කිව්ව හෙල්ත් ඉෂුස් සාමාන්‍ය ඇතිවීම ඉතාමත් අඩු මට්ටමකට ළඟා කරලා දෙන්න මේ චෙයා වලට පුළුවන්. ඒ කියන්නේ ගොඩක් ශරීරයට අර වෙහෙස දැනෙන්නේ නැහැ. ඇත්තම කිව්වොත් එimhe දැන් ගොඩක් ලොකු වෙලාවක් ඉන්නකොට මේ දැනෙන ස්ට්‍රෙස් එක ගොඩක්ම අඩු කරලා දෙන්න ඉතාමත් සැප පහසු ලයිව් ස්ට්‍රීම් එකක් ඔයාට දෙන්න මේ චෙයා එකක ඉඳගෙන සාමාන්‍ය ලයිව් ස්ට්‍රීම් එකකට හැකියාවක් තිබෙනවා. ඉතින් ඔයා දන්නවා වර්තමානයේ අපේ රටේ තියෙන ඉකොනොමි එකත් එක්ක සාමාන්‍යයෙන් ඩොලර් එක එන්න දවස් ගානේ වැඩි වෙනවා. රයිට්? ඉතින් එතකොට මේ තියෙන ස්ටොක් ඔයාලට ලිමිටඩ් ස්ටොක් එකක් තියෙන්නේ. පරණ ගානටම තාම ගන්න පුළුවන්. නමුත් අලුත් ස්ටොක් එකේදී මේක යම්කිසි ප්‍රමාණයකින් සමහර රුපියල් 10000කින් වගේ ප්‍රමාණයකින් වැඩි වෙන්න තියෙන ප්‍රවණතාවය වැඩි. ඉතින් අපි මේක අන්බොක්ස් කිරීමේදී බලමු කොහොමද මේකේ තියෙන එක එක පර්ෆෝමන්ස් ඒ වගේම අපි ගත්තොත් එහෙම දැන් ඕනම කෙනෙක්ට දැන් මම උනත් ගත්තත් සාමාන්‍ය ටිකක් බරින් වැඩි කෙනෙක්. ඉතින් ලංකාවේ ඉන්න ගොඩක් එහෙම බරින් වැඩි ස්ට්‍රීමර්ස්ලා. ඉතින් මේ වගේ චෙයා එකකට සාමාන්‍යයෙන් ඒක දරා ගන්න පුළුවන්ද? පැය 4-5ක් අපි වගේ කෙනෙක්ට සාමාන්‍යයෙන් මේකට දරා ගන්න පුළුවන් කියලා කියන්නේ සාමාන්‍ය නෝමල් එක්කෙනෙක්ට කිසිම අවුලක් වෙන්නේ නැහැ. ඉතින් කොච්චර සුව පහසුද සාමාන්‍යයෙන් ඕනම සයිස් එකක කෙනෙක්ට මේකේ ඉඳගෙන තමන්ගේ ස්ට්‍රීම් එක බොහොම පහසුවෙන් කරන්න පුළුවන්ද? ඒ වගේම මේවා දෙන අමතර වාසි මොනවද? උස මට්ටම ඒ වගේම ඇඩ්ජස්ට් කරගන්න පුළුවන් දේවල් මොනවද? අපි මේ සේරම අන්බොක්ස් එකේදී දැන් බලමු.
right guys, ඉතින් මේ තියෙන්නේ අපි unbox කරපු gaming chair දෙක. ඉතින් ඔයාලට පේනවා මෙතනදී අපි Red Max chair එක සහ RGB Galaxy chair එක අපි unbox කරලා තියෙනවා. ඉතින් මම කලිනුත් කිව්වා වගේ ඔයාලට unbox video එකේදී බලා ගන්න පුළුවන් වෙයි කොහොමද මේ වගේ chair එකක් assemble කරගන්න කියන එක. ඉතින් මේකෙදි මම පොඩ්ඩක් මේක check කරලාම පෙන්නන සාමාන්‍යයෙන් ඔයගොල්ලෝ දන්න streamer කෙනෙක් විදිහට ටිකක් ශරීරයෙන් ටිකක් හැමෝම කියනවා වගේ ටිකක් ලොකු ස්ට්‍රීමර් කෙනෙක් විදිහට දැන් මට මේක දරනවා කියලා කියන්නේ මේ පුටුව ගැන ඔයාලට කියන්නේ මේ chair එක ගැන ඔයාලට වදින්න දෙයක් නැහැ. ඉතින් මම මේ දෙකේම වෙනම වාඩිලා පෙන්නන්නම්. right මම මුලින්ම ඔයාලට පෙන්නන්න හදන්නේ Galaxy RGB chair එක. මම මේක දැන් පොඩ්ඩක් වාඩිලා පෙන්නන්නම් කොහොමද කියන එක. හරි මේක සම්පූර්ණයෙන්ම සාමාන්‍ය ටිකක් විෂුවල් ක්වොලිටි එකක් එක්ක ලයිව් කරන්න කැමති කෙනෙක්ට තමයි සාමාන්‍යයෙන් මේක යූස් කරන්න පුළුවන්. ඉතින් මේකේ ප්‍රයිස් එකත් ටිකක් සාමාන්‍ය අනිත් එකත් එක්ක බලද්දී සාපේක්ෂව වැඩි. මේ සාමාන්‍යයෙන් මම මේක වෙනස් වෙන්න කලින් මිල. ඉතින් මේක සාමාන්‍ය කැමති විදිහකට ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. ඉස්සරහට පස්සට මෙන්න මේ ආකාරයට. right ඉතින් ඒක සාමාන්‍යයෙන් අර මම ටිකක් උසින් වැඩි කෙනෙක් හින්දා තමයි පොඩ්ඩක් එතනදී අර මගේ මේ නෙක් එක ගාවටම තියෙන. නැත්නම් සාමාන්‍ය normal උසගෙන අඩි 6ක වගේ කෙනෙක්ට නම් කොයි ඊට අඩු කෙනෙක්ට නම් ඉතාමත් පහසුවෙන් මොකෙන් නිදා ගන්නවත් පුළුවන් මේක ඇඩ්ජස්ට් කරගෙන. ඉතින් මම ඊළඟට Red Max custom chair එකත් ඔයාලට මේ විදිහටම චෙක් කරලා පෙන්නන්නම්. මේක RGB effect තිබ්බේ නැති වුණාට කලින් පුටුවට සාපේක්ෂව බලනකොට ටිකක් සාමාන්‍යයෙන් අර සැප පහසුව වැඩි නෑ. ඔෆිස් chair එකක තියෙන ක්වොලිටි එකම සාමාන්‍යයෙන් ෆැසිලිටි එකම මෙතනදී අපිට බලා ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් හොඳ හයි බෑක් එකක් මෙතනදී තියෙනවා. අර පුටුවට වඩා සාපේක්ෂව බලනකොට ටිකක් හොඳ උස පෙනුමක් මෙතනදී මට බලා ගන්න පුළුවන්. ඉතින් මේකත් ඇඩ්ජස්ට් කරගන්න පුළුවන් බොහොම පහසුවෙන්. ඉතින් ඔයාගේ තමයි choice එක සාමාන්‍යයෙන් මොන විදිහටද තමන්ගේ chair එක තෝරගන්න කියන එක. ඉතින් තවත් chairs brand කිහිපයක්ම MSK එකේ තියෙනවා. ඔයාලට ඇවිල්ලා තමන්ට අවශ්‍ය brand එකකින් තෝරගන්න පුළුවන්. ඉතින් choice එක ඔයාගේ. ඉතින් Darkflash අපි ගත්තොත් එහෙම game dice වගේ තව ගොඩක් brands තියෙනවා මේ gaming chair වල. ඉතින් ඔයාගේ budget එකත් එක්ක ඔයාලට ඇවිල්ලා ගන්න පුළුවන්. නමුත් මේ වගේ තියෙන stock එක සීමිතයි. මොකද අලුත් stock එක එන්න ගත්තාම මීට වඩා යම්කිසි ප්‍රමාණයකින් price වල ඉහළ යාමක් තියෙනවා. ඉතින් ඔයා live streamer කෙනෙක් හෝ ඔයා තමන්ගේ personally game play කරන කෙනෙක් වශයෙන් chair එකක need එකක් තියෙනවා නම් ඉතින් තමන්ට පුළුවන් ඇවිල්ලා තමන්ගේ බජට් එකට හරියන chair එක buy කරන්න. ඉතින් තවත් මේ වගේ interesting review එකකින් අපි හමු වෙනවා.